දයාබර රසික රසිකාවියනි අම්මේ තාත්තේ මං අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ බිම වැවෙන රසවත් කෙසෙල්. උඩ ඇවරිය කහ පාට යට ඇවරිය තනිකරම කොළ පාට. හරිද? අවුරුදු ඉවර වෙලා අවුරුදු සාරවත් වෙන්න මෙන්න මේ කෙසෙල්. ඇත්ත වශයෙන්ම හරිද මං මේකේ ගැන කතා කරනවා නම් මං කෙසෙල් ගහ වල කපපු එකාගේ සිට කෙසෙල් ගහ හිටවපු එකාට දක්වා පින් දෙනවා. බුදු සරණයි දෙව් පිහිටයි කියලා. අවුරුදු ඉවර වෙලත් අපිට මෙන්න මේ ආකාරයට රසවත් කෙසෙල් කැනක මේ වගේ එක ඇවරියක් කහ පාට වෙලා මෙන්න මේ ආකාරයෙන් නැට්ටක් ඇවිල්ලා මෙන්න මේ ආකාරයට ගෙඩියක් රස කර කරලා කඩලා ඕන් ඕන් කරලා. කාපන් උඹලා කාපන් හැබැයි ලෙඩි කන්න එපා. ලෙඩි කෑවොත් හරකෙක් බවට පත් වෙයි. සුපිරි කෙසෙල් ගස් මේ කෙසෙල් ගහ හදන්න මේ මිනිස්සු මොන තරම් දුක් විඳින්න ඇද්ද? මොන තරම් දුකයිද? මොන තරම් සැපත්ද විඳින්නේ අද අපි මේක ගෙඩියක් කාලා.